ආයුබෝවන් සුබ දවසක්. අද මං ඔයාලට කතා කරන්න ආවේ අපි අලුතෙන් පටන් ගත්ත බේසික් ඉංග්‍රීසි ලැන්ග්වේජ් කෝස් එක ගැන. නිරෝධ පැතුම් ඉංග්‍රීසි ඇකඩමියෙන් අලුතෙන් පටන් ගන්නවා මේ ඉරිදා, ඒ කියන්නේ නොවැම්බර් 9 වෙනිදා රෑ 7ට ඔයාලගේ ආරම්භක සම්මන්ත්‍රණය. මේක විශේෂයෙන්ම සූදානම් කරලා තියෙන්නේ අපොස සාමාන්‍ය පෙළ ලියන ළමයින්ට. ඒ කියලා ඔයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්නවා නම් ඕ ලෙවල් ලියන ළමයෙක් නොවෙන්න පුළුවන්, ඕ ලෙවල් ලියලා ඉවර වෙච්ච ළමයෙක් වෙන්න පුළුවන්, උසස් පෙළ හදාරන ළමයෙක් වෙන්න පුළුවන්. දැනට ඔයාගේ ඉංග්‍රීසි දැනුම තවදුරටත් වැඩි දියුණු කරගන්න බලාපොරොත්තු වෙන කවුරුන් හෝ වේවා මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේකෙදි ඔයාලට සම්පූර්ණ මූලික සිද්ධාන්ත ටික කියලා දෙනවා. ඒ කියන්නේ අපි ටෙන්සස් ටික ඔක්කොම, ටෙන්සස් ටික, ඇක්ටිව් වොයිස්, පැසිව් වොයිස්, ඔය වගේ මූලික කාරණා සිද්ධාන්ත ඔක්කොම ටික අපි කියලා දෙනවා. ඉතින් එන්න එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. හරියටම මේ ඉරිදා, ඒ කියන්නේ නොවැම්බර් 9 වෙනිදා රෑ 7ට නිරෝධ පැතුම් ඉංග්‍රීසි ඇකඩමි YouTube channel එක වෙතට. ඔබ සැමට සුබ දවසක්.